Hello everyone. අද දවසේ පාඩමින් මම ඔයාට කියලා දෙන්නේ වෙමින් පවතින එහෙම නැත්නම් වෙමින් පැවති මෙන්න මේ වාගේ ක්‍රියාවක් කියන ආකාර හයක්. වර්තමාන අතීත සහ අනාගත කාල සියල්ලගෙම මේ පාඩම කියලා දෙන හින්දා පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ලම අඩු නැතුව ඉගෙන ගන්න පුළුවන්. ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේක තේරුම් ගැනීම. පළවෙනි වාක්‍ය නීතිය තමයි is am are සමග අදාළ ක්‍රියාපදයේ මුල් ස්වරූපයට ing එකතු කිරීම. මේක පාවිච්චි කරන්නේ මොකටද? මේ මොහොතේ වෙමින් පවතින මේ මොහොතේ වෙමින් තිබෙන දෙයක් ගැන කතා කරන්න. ඉතින් මේ ටෙන්ස් එකේ ප්‍රධාන වාසි තුනක් තියෙනවා. එහෙම නැත්නම් ප්‍රයෝජන තුනක් තියෙනවා. මම මේ සම්බන්ධව වෙනම පාඩමකදී ඕගොල්ලන්ට කියලා දෙනවා. දැනට ඔයා මේ වෙලාවේදී ඉගෙන ගන්න ඕනේ is am are සමග ක්‍රියාවට ing එකතු කිරීමෙන් මේ මොහොතේ සිදුවෙමින් තිබෙන දෙයක් ගැන කතා කරන්න පුළුවන්. ඔන්න වර්තමාන කාලයට තවත් ක්‍රමයක් දීලා තියෙනවා. has been එහෙම නැත්නම් have been සමග verb එකට ing එකතු කිරීම. මේක පාවිච්චි කරන්නේ දිගු කාලයක් තිස්සේ සිදු වෙමින් සිදු කරමින් තිබෙන දේවල් ගැන කතා කරන්නේ. අතීතයේ යම් මොහොතක පටන් ගන්න මේ දක්වා කරමින් තිබෙන දෙයක් දිගු කාලීනව සමහර විට පැය දෙක තුනක් වෙන්නත් පුළුවන්, දවස් ගණනාවක් වෙන්නත් පුළුවන්, මාස එහෙම නැත්නම් අවුරුදු වෙන්නත් පුළුවන්. මේ සියල්ලම අපි කියන්නේ මෙන්න මේ දෙවෙනි ක්‍රමය උපයෝගී කරගෙන. ඒ නිසා වර්තමාන කාලයේ සම්බන්ධව කතා කරනකොට මේ ක්‍රම දෙකම ඔයා දැනගෙන ඉඳීම අත්‍යවශ්‍ය වෙනවා. බොහොම කෙටියෙන් කියනවා නම් දැන් is am are සමග ක්‍රියාවට ing එකතු කරලා කියන්නේ මේ මොහොතේ සිදුවෙමින් තිබෙන දෙයක්. has been have been සමග ක්‍රියාවට ing එකතු කරලා කියන්නේ දිගු කාලයක් තිස්සේ සිදුවෙමින් හෝ කරමින් තිබෙන දෙයක්. දැන් මේවම අතීත කාලයට ගියොත් was were සමග ක්‍රියාවට ing එකතු කරපුවාම අතීතේ යම් මොහොතකදී කරමින් තිබුණ දෙයක් වෙමින් තිබ්බ දෙයක් ගැන කතා කරන්න තමයි අපි was were සමග ක්‍රියාවට ing එකතු කරලා ප්‍රකාශ කිරීම කරන්නේ. නමුත් යම් දිගු කාලයක් තිස්සේ යම් දෙයක් කරමින් හිටියා එහෙම නැත්නම් කරමින් තිබුණා කියන්න අපි පාවිච්චි කරන්න ඕනේ had been සමග ක්‍රියාවට ing එකතු කිරීමේ රටාව. මෙන්න මේ දෙක ඔයා අතීත කාලයේදී යමක් වෙමින් තිබුණා කියලා කියද්දී පාවිච්චි කරන්න ඕනේ. will be සමග ක්‍රියාවට ing එකතු කරලා කියනවා අනාගතයේ යම් මොහොතකදී වෙමින් තිබේවි කරමින් තිබේවි යයි අනුමාන කෙරෙන දේවල් සම්බන්ධව කතා කරන්න. යම් කාලයක් තිස්සේ කරමින් තිබේවි වෙමින් තිබේවි සිදු වෙමින් තිබේවි යයි අනුමාන කෙරෙන දේවල්. මේවා දිගු කාලීනව සිදු වෙමින් තිබේවි යයි අනුමාන කරන දේවල් වෙන්න ඕනේ. අන්න එවැනි දේවල් ගැන කතා කරන්න අපි මෙන්න මේ අවසාන ක්‍රමේ පාවිච්චි කරනවා. දැන් මේක තමයි සාරාංශයේ පාඩමේ. නමුත් අපි මේවා විස්තරාත්මකව දැන් කතා කරන්නයි යන්නේ. ඔයා තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලම වැඩේ පටන් ගත්තොත් හොඳයි නේද? I'm working now. මම දැන් වැඩ කරමින් ඉන්නවා. I've been working since morning. I have been, or else you can say I've been working since morning. Since morning උදේ ඉඳන්. මම උදේ ඉඳන් වැඩ කරමින් ඉන්නවා. අන්න එතනදී අපි දිගු කාලයක් පෙන්වන්න උත්සාහ කරන නිසා අපි පාවිච්චි කළ යුතු වඩාත්ම නිවැරදි ක්‍රමය තමයි I have been working. have been සමග එහෙම නැත්නම් කතුරුට ගැලපෙන විදිහට has been සමග ing එකතු කරන ලද ක්‍රියාපදයක් භාවිතා කිරීම. I'm working now. We are working now. You are working now. He is. He කිව්වොත් මොකද්ද කියන්න ඕනේ? is. අපි කෙටි කරලා කියනවා he is working now. She is working now. අන්නේ විදිහටයි මේ ක්‍රමේ පාවිච්චි කරන්න ඕනේ. I have been working since morning. We have been working since morning. You have been working since morning. අපි he කියලා ගත්තොත් he has been working since morning. She has been working since morning. ඔන්න ඔය විදිහටයි ඒ ක්‍රියාපදේ අපි පාවිච්චි කරන්න ඕනේ. එහෙමනම් මේක අතීත කාලයේදී කොහොමද පාවිච්චි කරන්නේ? I was working now වෙනුවට අපි පාවිච්චි කරනවා then එවිට කියන්න. I was working then. මම වැඩ කරමින් හිටියා ඒ වෙලාවේ. At that time. Then means at that time.
එතකොට we කියලා යෙදුණා නම් we were working then, you were working then, they were working then. ඔන්න ඔය විදිහට කතෘට අනුව මේක වෙනස් වෙනවා. ඒ වගේම he was working, she was working කියලායි අනිත් කතෘ පද සමග මේක යොදාගන්නේ. දිගු කාලයක් තිස්සේ යමක් කරමින් හිටියා කියන්නේ සියලුම කතෘ පද සමග had been ඒ වගේම අදාළ ක්‍රියාවට ing එකතු කිරීමේ රටාව පාවිච්චි කරනවා. I had been working since morning. මම වැඩ කරමින් හිටියා උදේ ඉඳන්. We had been working since morning. She had been working since morning. ඔන්න ඔය විදිහටයි ඒ රටාව ඔයා පාවිච්චි කරන්න ඕනේ දිගු කාලයක් තිස්සේ කරමින් තිබුණ දෙයක් ගැන කතා කරන්න. I'll be, I will be, I'll be working at this time tomorrow. I'll be working. මම වැඩ කරමින් ඉඳීවි at this time. මේ වෙලාවට හෙට tomorrow. I'll be working at this time tomorrow. සියලුම කතෘ පද සමග will be භාවිතා වෙනවා. I'll be working, she'll be working, we'll be working. ඔන්න ඔය විදිහට අනාගතයේදී යම් දිගු කාලයක් තිස්සේ යමක් කරමින් ඉඳීවියයි අනුමාන කරන දේවල් ගැන කතා කරන්න will have been working පාවිච්චි කරනවා සියලුම කතෘ පද සමග. I will have been working since tomorrow morning. I will have been working since tomorrow morning. මම හෙට උදේ ඉඳන් වැඩ කරමින් ඉඳීවි. මම වැඩ කරමින් ඉඳීවි හෙට උදේ ඉඳන්. දැන් අපි මේ සියල්ල එක තැනකට අරන් බලමු. I'm working now. මම වැඩ කරමින් ඉන්නවා දැන්. ඒක දිගු කාලයක් තිස්සේ වෙනවා කියලා පෙන්වන්නේ කොහොමද? එහා පැත්තේ තියෙනවා I have been working since morning. මම වැඩ කරමින් ඉන්නවා උදේ ඉඳන්. I was working then. මම වැඩ කරමින් හිටියා ඒ වෙලාවේ. එවිට ඒක දිගු කාලයක් තිස්සේ වෙමින් තිබුණා කියලා කියන්නේ කොහොමද? I had been working since morning. අන්න ඒ වගේ පදයක් අගට යොදනවා. මම වැඩ කරමින් හිටියා උදේ ඉඳන්. I'll be working at this time tomorrow. මම වැඩ කරමින් ඉඳීවි මේ වෙලාවට හෙට. දිගු කාලයක් තිස්සේ වෙමින් තිබේවියයි අනුමාන කරනකොට අපි කියන්නේ කොහොමද? I will have been working since tomorrow morning. මම වැඩ කරමින් ඉඳීවි හෙට උදේ ඉඳන්. I'm learning now. මම ඉගෙන ගනිමින් ඉන්නවා දැන්. I have been learning for years. මම ඉගෙන ගනිමින් ඉන්නවා අවුරුදු ගාණක් තිස්සේ. For years. අවුරුදු ගාණක් තිස්සේ. I was learning in the morning. මම ඉගෙන ගනිමින් හිටියා උදේ. දැන් වැඩේ ඉවරයි. මේ ක්‍රියාව දිගු කාලයක් තිස්සේ කරමින් හිටියා කියලා කියන්නේ කොහොමද? I had been learning for 2 hours. මම පැය දෙකක් තිස්සේ ඉගෙන ගනිමින් හිටියා. මම ඉගෙන ගනිමින් හිටියා පැය දෙකක් තිස්සේ. I'll be learning in the evening. මම ඉගෙන ගනිමින් ඉඳීවි හැන්දෑවට. අපි මේක දිගු කාලයක් තිස්සේ වෙමින් තිබේවියයි අනුමානයෙන් කිව්වොත් කොහොමද කියන්නේ? I will have been learning since 8:30 tomorrow. මම ඉගෙන ගනිමින් ඉඳීවි හෙට 8:30 ඉඳන්. I will have been learning since 8:30 tomorrow. දැන් බලන්න මේ විදිහට කියලා. I'm watching this video now. මම මේ වීඩියෝව දැන් නරඹමින් ඉන්නවා. අපි හිතමුකෝ දිගු කාලයක් තිස්සේ මේ ක්‍රියාව ඔයා තාමත් කරමින් ඉන්නවා කියලා. එතකොට ඔයා කියන්න ඕනේ I have been watching these videos for months. මාස ගාණක් තිස්සේ මම මේ වීඩියෝ නරඹමින් ඉන්නවා. I was watching your videos in the morning too. මම උදෙත් ඔබේ වීඩියෝ නරඹමින් හිටියා. දැන් මේ ක්‍රියාව කරලා අවසానයි. I was watching your videos. ඒ සිද්ධිය සිදු වෙමින් තිබුණේ අතීතේ. දැන් අන්න දිගු කාලයක් තිස්සේ එසේ කරමින් හිටියා කියලා පෙන්වන්නේ කොහොමද? මෙන්න මේ විදිහට. I had been watching your videos since 5:30. 5:30 ඉඳන් මම ඔබේ වීඩියෝ නරඹමින් හිටියා. නමුත් මේ ක්‍රියාව මේ වෙනකොට වෙලා අවසానයි. ඒ නිසා තමයි මේක අතීත කාලීන් කියන්නේ මේ විදිහට. I had been watching කියලා කියන්නේ ඒ නිසා. I will be watching your videos tomorrow too. I will be watching your videos tomorrow too. මම ඔබේ වීඩියෝ නරඹමින් ඉඳීවි හෙටත්. හෙටත් මම ඔබේ වීඩියෝ නරඹමින් ඉඳීවි.
අපි හිතමු මේ ක්‍රියාව දිගු කාලීනව සිදු කරමින් දීවි කියලා කියන්න උත්සාහ කරනවා කියලා. එතකොට ඔයා පාවිච්චි කරන්න will have been සමග ක්‍රියාවට ing. I will have been watching your videos in 2023 too. 2023 දීත් මම ඔබේ වීඩියෝස් නරඹමින් ඉඳීවි. මෙන්න මේ ක්‍රියාපද යෙදෙන ආකාරය ඔයා සරල වාක්‍ය තුලින් මතක තියාගන්න. ඉන්පස්සේ මේ වාක්‍යයේ අර්ථය වඩාත් වැඩි වෙන පරිදි ඒ වාක්‍ය දීර්ඝ කර ගැනීම ඉන් අනතුරුව ඔයාට කරන්න පුළුවන්. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාවක් බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඊටාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුළ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්නත් පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.